අයිබෝන් මේ වැඩසටහන පටිගත කරන අද දිනය පෙබරවාරි 4 වෙනිදා. ජාතිය නිදහස සමරන දවසක්. හැබැයි අපි ජාතියක් විදිහට ඇත්තටම නිදහස්ද කියලා අපි වෙනම කෝණයකින් කතා කරන්න අද තීරණය කළා. ඒ වෙනුවෙන් ඊටාම සුදුසු භූමියකට, ඊටාම සුදුසු මිනිසෙක් එක්ක අපි අද මුණ ගැහෙනවා. ඒ නිසා අපි අද දවසේදී ඇත්තටම අපි ජාතියක් විදිහට නිදහස්ද කියන කාරණයක්, නිදහස් ජාතියක් නිදහස ලබා ගත්තේ කාගෙන්ද, නිදහස නැති කරගත්තේ කවුද කියන දේවල් පිළිබඳවත් ගැඹුරින් කතා කරන්න සූදානම්ින් ඉන්නවා. ඒ වෙනුවෙන් අපි ඊටාම ගෞරවයෙන් ඇරයුම් කර සිටියා මේ සාකච්ඡාවට ඔබ දැනටමත් හඳුනන ආචාර්ය පර්ණගම මැතිතුමන්ව. අයිබෝන් මැතිතුමන්. අයිබෝන්. දැන් අපි මේ ජාතියක් විදිහට නිදහස සමරන දවසක් වෙලානේ අද දවස. හැබැයි අපි කිසිම නිදහස් උත්සවයකවත් කිසිම තැනක නැහැ. අපි බොහොම හුදේකලා තැනකයි මේ ඉන්නේ. ඒකට විශේෂ හේතුවක් අපි අද කතා කරන වැඩසටහන තුලත් අපිට දකින්න පුළුවන්. ඒ නිසා මේ භූමිය ඊටම සුවිශේෂී භූමියක්. අපි මේ ඉන්නේ ඌව පර්ණගම විද්‍යාල භූමිය තුලයි අපි මේ ඉන්නේ. එතකොට එක්තරා අන්තයකින් කතා කරාම ඒක මෙතුමන්ගේ ජන්ම භූමිය. අනෙක් අර්ථයෙන් ගත්තාම මෙතුමන් අකුරු උගත් භූමිය. අනෙක් අතෙන් ගත්තාම එක්තරා කාලයකදී එතුමන් මේ පාඨශාලාවේ ප්‍රධාන විදුහල්පතිවරයා වශයෙන් කටයුතු කරන්න තරම් වාසනාවන්ත වෙනවා. එහෙම පසුබිමක් තියාගෙන තමයි අද දවසේදී මේ භූමිය දැන් අපි කතා කරන්නේ. ඔබ හිතයි ඌව පර්ණගම මහාවිද්‍යාලයේ භූමිය ඇයි අපේ ඉතිහාසයට වැදගත් වෙන්නේ කියලා. ඒ පිළිබඳව අපට මේ සාකච්ඡාවේ අනතුරුව තීන්දුව කරන්න පුළුවන් ඇයි වැදගත් වෙන්නේ කියලා. මේක ඊටාම ශ්‍රේෂ්ඨ භූමියක්. මේක ඊටාම ශ්‍රේෂ්ඨයින් ගැවසුණු භූමියක්. සහ අපේ වීරයින් අවසන් සුසුන් පොද මේ වාතලයට මුසු කළ භූමියක්. ඒ නිසා මේ නිදහස අපි අද දවසේදී සමරන්නේ වෙනත් විදියකින්. ඒ නිසා මේ අපිට තියෙන අභිමානයත් එක්ක ඊටාම සෝචනීය පුවත් රැසක් සංගවගත්තු, දරාගත්තු භූමියක් හැටියට අද දවසේදී අපිට මේ භූමිය හඳුන ගන්නත් පුළුවන්. මැතිතුමනි, මේ පිළිබඳව ඊටාම හොඳින් ගැඹුරින් ඉතිහාසයේ සිටම කරුණු දන්නේ ඔබතුමන්. අපි ඔබතුමන්ට මේ භූමිය පිළිබඳව තියෙන සම්බන්ධයත් මතක් කරලා මේ ඉතිහාසය ගැන කතා කරන්න පටන් ගමු. ගායන මහත්තයා ගොඩක් ස්තුතියි. මේ ප්‍රදේශයේ ඔබතුමා කියව විදිහටම ශ්‍රේෂ්ඨ භූමියක්. ඒ කියන්නේ හෙළ විරුවන් හිටිය භූමියක්. ඒ කියන්නේ සුද්දන්ට විරුද්ධව සටන් කරපු, සටන් මෙහෙවපු භූමියක් වශයෙන් හඳුන්වන්න පුළුවන්. විරෝධාර හෙළයන් විශාල ප්‍රමාණයක් මේ ප්‍රදේශයේ ගැවසුණු නිසා සුද්දන්ට හිස රදයක් වුණා මේ ප්‍රදේශය ආක්‍රමණය කරන්න. ඒ නිසා බලයෙන් මේ ස්ථානයේ ඔවුන්ගේ බලකොටුවක් හැදුවා. මැක්ඩොනල් කියන සුදු අධිරාජ්‍යයා විසින් තමයි ඒක හදලා පාලනය කරේ. ඒ හින්දා මේ ස්ථානයේ මැක්ඩොනල් කොටුව වශයෙන් හඳුන්වනවා. ඒත් මේක අපේ ජන්ම භූමිය. ඒ නම දැන් අපි මකලා මේක ඌව පර්ණගම කියලා හඳුන්වනවා. ඇත්තටම මේ ස්ථානයේ ඌව පර්ණගම කියවට මේ ස්ථානයේ යටගේ නම අංගල්ලියද්ද කියලා කියන්නේ සිංහලයන් අංගම්පොර පුහුණු වුණ ස්ථානය. ඒ ස්ථානයේ වට කරලා සුදු අධිරාජ්‍යයන් මේ ස්ථානයේ බලකොටුවක්, සුදු අධිරාජ්‍යයන්ගේ බලකොටුවක් සකස් කරා. සකස් කළා සුදු අධිරාජ්‍යයන් මේ ස්ථානයේ සිංහලයන් පාලනය කරන්න විවිධ උපක්‍රම යොදලා තියෙනවා. එක්කම අපේ වීර සිංහලයන් හෙළයන් මේ ස්ථානයේ විශාල වශයෙන් ඝාතනය කළා තියෙනවා. 1818 කියන වර්ෂයේදී සුදු අධිරාජ්‍යයන් 700කට වැඩි ප්‍රමාණයක් අපේ සිංහලයන් විසින් මරලා දැම්ම ස්ථානය. එහෙනම් අපේ ශ්‍රේෂ්ඨත්වයේ වීරත්වයත් මේ ස්ථානයෙන් නිරූපණය කරනවා. සුදු අධිරාජ්‍යයන්ගේ සෙබළු 700කට වැඩි ප්‍රමාණයක් එකම දිනක මේ ස්ථානයේ ඝාතනය කළා තියෙනවා. වීර කැප්පෙටි පොළත් අංගල්‍යද්දී කුමාරයාමි සටන් මෙහෙवला. ඒකේ තේරුම තමයි සුද්දන්ට ඊටාම දරුණු අන්ත පරාජයක් අත්කර දීපු භූමියක් මේක. ඇත්තටම ලංකාවේ මේ තරම් එක දිනක විනාශ කරපු සුදු අධිරාජ්‍යයන් ප්‍රමාණයක් නැත්නම් සුදු සෙබළුන් ප්‍රමාණයක් වෙන ස්ථානයක නැති තරම්. මේ ස්ථානයේ තමයි වැඩිපුරම එකම දිනයක ඔවුන් විනාශ කරලා තියෙන්නේ. අපි දන්නවනේ ඇහැලේපොළ මහාධිකාරතුමාට අපේ සිංහල මිනිස්සු ඒ දවස්වල කිව්වේ දෙවෙනි රජුරෝ කියලානේ. එතකොට එතුමන් රජ කරවීමේ අරමුණ ඇතුව තමයි බොහෝ දේ සිද්ධ වුණේ. ඒ නිසා තමයි අපිට මං හිතන්නේ අපේ රාජකීය පෙළපත අහිමි වෙලත් ගියේ. කොහොම නමුත්
අපි 1818 ඌව වෙල්ලස අරගලය පිළිබඳව කතා කරන්නේ අභිමාණයෙන් වුණාට මේ 818 මේ අරගලය නිසා අපේ ප්‍රදේශවලට සිදු වුණු හානිය අපට ගැනිය නොහැකි තරම්. අපි දන්නවා මේ 818 මේ ඌව වෙල්ලස අරගලය නිසා මේ ප්‍රදේශවලට සුදු අධිරාජ්‍යවාදීන් විසින් කරපු ඛේදවාචකය කරපු විනාශය අපිට මේ හැම තැනකදීම හැම ගමකදීම අපිට අදටත් දකින්න පුළුවන්. අදටත් මේ ඌව ප්‍රදේශවාසීන්ට ඔළුව ඔසවගන්න බැරුව ඉන්නවා නම් ඒ 818 සිද්ධ වෙච්ච හානියේ ප්‍රබලත්වය කියලා අපි තාමත් විශ්වාස කරනවා. කොහොම නමුත් මේ අපි පසුපසින් තිබෙන මේ විශාල මාර්ගහ ඊටම දරුණු ඛේදවාචකයන් කතා ප්‍රවෘත්තින් ගණනාවක් දරාගෙන ඉන්න වෘක්ෂයක්. අපි ඒක ගැන කතා කරමු. මේ වෘක්ෂයේ දිහා බැලුවාම දැනටත් අද පෙබරවාරි 4 වෙනිදා මං හිතන්නේ සාකේ මෙතරම් හොළඟ තිබ්බත් ගහේ කොළත් සෙලවෙන්නේ නැතුව ඇත්තටම ලංකාවටම කඳුළු සලන ආකාරයක් පෙන්눔 කරනවා. ඒ කියන්නේ මේ ගහේ සාකේ කොළ කිසිවක් සෙලවෙන්නේ නැතුව එකම ආකාරයට පවතින්නේ මං හිතන්නේ අපිට සෝචනීයත්වය නිරූපණය කරන්න වෙන්නේ නැති මේ සාකේ තමයි අපි සිංහලයන් ගෙනල්ලා මේ සුදු අධිරාජ්‍යයන් එල්ලලා සිංහලයන්ට වද දීපු ස්ථානය. මේ සාකේ නැත්තම් මේ ගහේ අපේ සිංහලයන් එල්ලලා විශාල වශයෙන් අපේ හෙළයන්ට වද දීපු ස්ථානයක් මරලා දාපු ස්ථානයක්. ඒක මම හිතන්නේ තවමත් ඔබතුමාට පේනවා ඇති මේ පරිසරයේම නිසල්මන් භාවය. එකම එහා පැත්තේ තියෙන සියඹලා ගහ අපේ සිංහලයන් ඒ සියඹලා ගහට තියලා ඇන ගහලා වද දීලා තියෙනවා. ඒකේ ඇන තවමත් එක දෙක අපිට පේන්න තියෙනවා. සමහර ඒවා තියෙන සාකේ ගැඹුරට ගිහිල්ලා සාකේ මේ වෙන විට විශාල වෙන නිසා ඇන සමහර ඒවා පේනවා අඩුයි සමහර ඒවා පේනවා. අපි දන්නවනේ සිංහලුන්ට උසස් නිලතල ලබා දීම ප්‍රතික්ෂේප කළ හජ්ජි මරික්කාට යම් නිලයක් දුන්නු නිසා තමයි මේ ප්‍රදේශවාසීන් අතර යම් යම් මතගැටුම් මේ සඳහා ඇති වෙන්න පටන් ගත්තේ. ඒත් එක්කම විල්බාවෙන් දොරේසාමි Tamanට රජපෙළපතට උරුමකම් තියනවා කියලා මතුවෙන්න පටන් ගන්නවා. ඒත් එක්ක ඌව උපදිසාපති වශයෙන් උපේජන්ත වශයෙන් පත් වෙනවා සිල්වෙස්ටර් විල්සන්. ඉතින් මේ සිල්වෙස්ටර් විල්සන් සහ මේ හජ්ජි මරික්කාර් දෙන්න තමයි දොරේසාමිව අල්ලන්න එවන්නේ. ඔවුන්ව ඝාතනය වෙන්නේ බිබිලදී. ඒ නිසා මේ කියන කාරණාත් එක්ක තමයි 1818 මේ මහා අරගලයට මූල බීජය වැටෙන්න පටන් ගන්නෙ. පසුබිම සකස් වෙන්න පටන් ගන්නෙ. ඒ නිසා සිංහලයන්ගේ හිත රිදවීම තුළ ඔවුන් නැගිටීම තුළ මේ ඇති වුණු ඛේදවාචක නිසා අදටත් මේ ප්‍රදේශවාසීන්ට යම් යම් මට්ටම් වලින් ඉහළට එන්න තවමත් අපහසුතාවයක් අපි අද වෙද්දි දකිනවා. කොහොම වුණත් මේ භූමිය තුළ මැක්ඩොනල්ඩ් කොටුව විදිහට ඔවුන් හඳුනාගත්තු එහෙම නැත්නම් අංගන් ලියද්ද තමයි මේ තියෙන්නේ. ඇත්ත කතාව මේක තමයි අංගන් ලියද්ද. අංගන් ලියද්ද සම්බන්ධයෙන් ඔබතුමාගේ පරම්පරාවටත් යම්කිසි ලේ උරුමයකුත් තියෙනවා. ඒ නිසා මේ අංගන් ලියද්දේ ඒ ලේ උරුමේ කතාවස්තුවත් අපි මේ වෙලාවේ දිගහරිමු. අංගන් ලියද්දේ කුමාරිහාමි කියලා කියන්නේ මගේ පියාගේ කිරියම්මා. කියන්නේ මගේ මිත්තණියක්. ගලහගම ගුණය යවා තමයි කැප්පිටිපොළ නිලමෙට නැත්තම් මොණරවිලට හසුන් පතක් යවුවේ සිංහලයන් සමග එකතු වෙන්නේ කියලා. ඇගේ දරුණුතම ලිපිය අනුව තමයි ඔහු සිංහලයන් හැම එකතු වෙලා තියෙන්නේ. නමුත් අපි ඉතිහාසයේ ඒවා ඒ ආකාරයෙන් විස්තර වෙන්නේ නැහැ. මම හිතන්නේ ඒ විස්තරය ඔබතුමාලා දන්නවා. නමුත් සිද්ධ වෙලා තියෙන්නේ අංගල්‍යද්දී කුමාරිහාමිගේ ගුණය හරහා යපු ලිපිය මත ඔහු ඒට බියවි සිංහලයන් සමග එකතු බවයි. ජාතියක් හැටියට නිදහස් කියලා කිව්වට අපි කියනවානේ 1948 පෙබරවාරි 4 වෙනිදා අපිට නිදහස අපි ලබා ගත්තා කියලා. නමුත් ඇත්තට මේක ලබාගත්තු නිදහසක්ද ලබා දුන්නු නිදහසක්ද කියලා අපි යාලි ප්‍රශ්න කළ යුතු වෙනවා. මොකද 1947 වෙද්දී ඉන්දියාවට නිදහස ලැබෙනවා. ඒ නිසා ඔවුන් මේ Tamanගේ අධිරාජ්‍ය ගොඩනගාගත්ත යටත් විජිත රටවල් වලට නිදහස ලබා දෙමින් හිටියද කියන ප්‍රශ්නකුත් අපිට තියෙනවා. කොහොම වුණත් අපේ මිනිස්සු ඇත්තටම නිදහස භුක්ති විඳද කියලා පොඩි ප්‍රශ්නයක් එනවා. ඒ තමයි මේ 1948 පෙබරවාරි 4 වෙනිදා නිදහස ලබා ගත්තා නම් ඊට වසර 5කට 6කට පස්සේ නිදහස් චතුරස්‍රය නිර්මාණය කරන්නේ. ඒ නිදහස් චතුරස්‍රය විවෘත කිරීම සඳහා ගයන් මහත්තයා එංගලන්තයේ ඉඳලා මහරජින පැමිණියා. එහෙනම් මං හිතන්නේ වෙනකොටත්
අපිට ඇත්තටම නිදහසක් තිබිලා නැහැ. ඔවුන්ට ගැදිව අපි ජීවත් වෙලා කියලා. නිදහස් චතුරස්‍රය විවෘත කරන්න එංගලන්ත මහරජිනට ආරාධනා කරන්න සමත් ජාතියක් නිදහස්ත කියලා අපිට හිතෙනවා. ඒ වගේම වර්තමාන භාවිතය පිළිබඳව බැලුවත් අපි ඇත්තටම ඉංග්‍රීසීන්ගෙන් නිදහස් වෙලා නැහැ කියලා අපිට හිතෙන්නේ. ඒ නිසා සිංහලයින්ට Tamanගේ අනන්‍යතාවයේ ලකුණ සලකුණ තාමත් මේ මහ පොළොවේ පැල කරගන්න බැරි වෙලා තියෙනවා. මොකද අපි බොහෝ අය Tamanගේ සමාජ තත්ත්වය Tamanගේ පුළුවන්කාරකම් මේ සියල්ල පෙන්වන්න උත්සාහ කරන ඉංග්‍රීසියෙන්. ඒ නිසා අදටත් අපි ඉංග්‍රීසියෙන් ගැලවුණු ජාතියක් නෙමෙයි. අර අනගාരിക ධර්මපාලතුමත් කිව්වනේ සුද්දෝ මේ රට දාලා ගියාට මෙහි ඉතුරු වෙන කළු සුද්දෝ සුද්දන්ට වැඩිය භයානක වෙනවා කියලා. ඉතින් ඒ නිසා ඒ තත්ත්වය අද වෙනකොටත් අපි දකිනවා මේ 2020 වෙනකොටත් අපි දකිනවා. ඒ නිසා අපි ආරාධනා කරන්නේ නියම හෙළයින්ට නියම සිංහලයින්ට Tamanගේ දෙස බස රැසට දිවි හිමියෙන් පෙම් කරන මිනිසුන්ටයි අපි මේ ආමන්ත්‍රණය කරන්නේ. ඒ නිසා මම හිතනවා මම විශ්වාස කරනවා මේ මොහොත වෙන විට ඔවුන්ට මේ කාරණේ දැනමින් තිබෙනවා කියලා. ඒ නිසා අපි මේ කතා කරන ස්ථානය අතිශයින්ම සිංහලයින්ට ඊටාම දරුණු තත්වයන්ට මුහුණ දීමට සිද්ධ වුණු ස්ථානයක්. පරණගම මැතිතුමන් මතු කළා වගේ අපේ සිංහලයින් වීර සෙබළුන් අල්ලලා එල්ලා තිබුණු ගස තමයි මේ තියෙන්නේ. මේ ගහ යට ඉන්නකොට අපිට හිතෙනවා මොනතරම් වීරයින් Tamanගේ ලේ මේ භූමිය හලන්නේ නැද්ද කියලා. ඒ වගේම මීට තව පොඩ්ඩක් එහා පැත්තට ගියාම අපිට සියඹලා ගහක් තියෙනවා විශාල. මේ සියඹලා ගහේ තමයි මෙතුමන් පවසන විදිහට ඔවුන්ට ඇන ගහලා මැරෙන තුරු එල්ලලා තිබුණු තැන. ඒ නිසා අපිට නිදහස සමරන්න හිතුන ඔවුන් එක්ක මම හිතනවා ඒක අසාධාරණ නැතුව ඇති කියලා.